ආයේ ආවා හයිනා අපි එද්දි කොටි පයින් කැලේ රංගන්නේ මං වයිමා කවුද ගේමෙන් උඩ පයින් ටිකක් බැලුවා කවුද උඩ දඟලන කැරියා කීෆා බේරියන් දුවලා මං ආයේ ආවා හයිනා. කැරි වැඩ එකක් දෙකක් තියාගනි නැත්තන් ඇස් පියාගනි ගත්ත සල්ලි තියාගනි දැන් තමයි රියල් වැඩ දාන්නේ මේකේ බලාගනි මිල්ලට ගන්නේ උඹව දින තියලා බලාගනින්. ඕන් රින් කටු මම මතුරද්දි කිට්ටු වෙන්න එපා පොඩි සත්තු කපුවා ඉන්නේ කෝපේ මතු උඹේ දැන් තමයි ගෝත වැඩ දැන ගන්නේ රට්ටු තිරිසන් ගතියයිද උඹ කිව්වා කියලා සින්දු. දෙයියෝ දුන්න වරමෙන් මං ගත්ත සහන කාලය ඔප්පු කරපු බාරෙට අපි දෙන්නේ පිනට දානය අපෙන් කාපු ගෝත කැරියෝ අපිට ඇරිය කාලය ඔන්න උඹට මගේ ගානේ ගනින් පොඩි විරාමයක්. සතන් එක බැස්සේ ගේම හොල්ලන්න අල්ලනවා ලංකාව උඹලට සංකාව අපි භූමි කම්පාව මූණ යට කාගේ කාගේ තණ්හාව අපි එද්දි උඹලට වස් කාල කට යටින් අත දාලා ගහන්නේ කන පිට අලු යට ගින්න උඹ ගත්තේ එළියට මන්තරවල බල වෙන්නේ අව පක්ෂෙට මං තමයි වෙන්නේ උඹට හදි හූනියම. බැස්සොත් එළියට පිළිගන්නේ පේළියට වත්තක හරි උඹ හැදියන් හරියට තනකොළ මොකටද ගූ කන හරකට හැප්පෙන්න එපා මං මලන් එන්නේ නාඩියට රතු කොටු පැනගෙන අපි ආයේ උඩ දිරවන්නේ ළඟදීම මගේ කපු ගුණ එළි වෙන චාමිට සෙල්ලමේ ගුණ තැටියට යට වෙද්දි පක නෑ පණ. Yeah. Don Sacho. Yeah. Yeah. ආවේ නෑ මම මේකේ ඉන්න බලාගෙන ඉල්ලන්නේ ගේම නම් ඉන්න බලාගෙන යකා යන්නේ කිරි අත්ත කඩාගෙන ගින්න නිවාගෙන වැස්ස වලාහක හිතුනොත් යව්ව දෙපැත්තෙන් වඩාගෙන සුණු විසුණු වෙයි පැත්ත පලාතම ගෝතයෝ ගන්න පැත්ත පලාතක බලා ගනින් බොගේ ලග්න පලාපල උඩුගම් බල ගිය පාත්තරේ කාටත් නෑ ඔලු පාත් කරේ මං ගිජුලි හිනියා ගිනි කාස්ට් එකේ උඹේ හදානේ මං ඒ රාෂ්ට්‍රකේ කුණු කය දිරද්දි නාමේ නොදිරයි මේ අඩි තියද්දි මොළගෙඩි දෙදරයි සිංහයා නද දෙන ලෙන්දොර බිඳලා කුණු කය ගෙනියන්නේ තුන්දොර විඳලයි සෙව නැල්ල මෙන් පස්සෙන් කර්මේ තමා හිසට තමා අත මේ සරණේ මෙලොව ඉපදුනොත් නියතයි මරණේ පුප්පගෙන පෙනේ නාගයා දරණේ ගෝතයෝ ගන්නෑ ආශ්‍රරයට එන හොර වැටේවි පාතරේට සීනි කවන්නේ යන්දරේට හුතමන් අන්ඩර්ටේකර් මේන්ටේන් කරන් ආසන නම්බුව හුරුයි විලංගුව හුරු ඉඩ බංකුව දාන්න එපා මට බොරු වංගුව මං ගෙනියන්න ආවෙඩෝ මගේ පංගුව මගේ පංගුව මං ගෙනියනවාමයි මගේ පංගුව. Yeah. ඒ පපුඩි පක්කු නම් ඉම්ප්‍රෙස් වෙන්න දෙන්නෙම රැළටම ඩිප්‍රෙස් වෙන්න මගේ පාර එනවා නම් ඇස් අරන් එන්න හිතන්නවත් එපා වෙස් වලන් එන්න හිටියේ නැත්තන් ඕනෙම මැටියෙන් ලාවා ට්‍රැක් එකෙන් කීවම කෙටියෙන් උඹ වගේ නෙමෙයි මං සාතන්ගේ පැටියෙක් මං ඇඹරෙන්න ආස නෑ ලේවල හැටියෙන් වන්ද රැපර්ස්ලට බඩ වෙන්න දෙන්නේ අත මදි නම් හෙට එන්න දෝත් මුදුන් දීලා වැඳ ගන්න මේ රැප් කන්ද ළඟ මොර දෙන්න රැප් තැලියේ රත් කරා කර වෙන්න මං තව ලං කරා හිර වෙන්න අමාරු වෙති මේවා දිරවන්න මං අඩිය තිබ්බ මේක බොර වෙන්න බොර වෙන්න. Yeah. බොර වෙන්න.